YouTube channel. ඉතින් මේක තමයි මගේ සෙකන්ඩ් වීඩියෝ එක YouTube එකට අප්ලෝඩ් කරන. ඉතින් අද මම ගියා බිංසු එකට. ලංකාවේ මේක අලුතෙන් ඕපන් කරලා තියෙනවා. ඉතින් හැමෝම කතා වෙන නිසා මටත් try කරලා බලන්න ආස හිතුණා. And මගේ honest review එක තමයි මං මේකෙන් ඔයාලට දෙන්නේ. මේකෙන් පේනවා මෙනු එක බලා ගන්න පුළුවන්. ඉතින් අපි එදා ගත්තේ මාචා අයිස්ක්‍රීම් එකයි වැනිලා අයිස්ක්‍රීම් එකයි. හැබැයි පෝෂන් සයිස් එක ප්‍රයිස් එකට වර්ත් වෙන්න පොඩ්ඩක් වැඩි වුණා නම් හොඳයි කියලා හිතුණා. ටේස්ට් එකේ නම් ප්‍රශ්නයක් නැහැ. ඉතින් බබල් ටී වලින් මට නම් ඇත්තටම ඒක සෙට් වුණේ නෑ. මේක මගේ ඔපීනියන් එක. සාමාන්‍යයෙන් මට රස නැති දෙයක් වෙන කෙනෙක්ට රස වෙන්න පුළුවන්. මම ගත්තේ මැංගෝ පින්ක් ෂේක් කියන එකයි බෙරි මාචා ලතේ කියන එකයි. ඉතින් ඒ දෙකම මට සෙට් නෑ ඇත්තටම. මම දැක්ක රිවිව් වල මැංගෝ පින්ක් ෂේක් එක ගොඩක් හොඳයි කියලා දාලා තිබ්බා. හැබැයි try කරාට පස්සේ නම් මට ඇත්තටම සෙට් වුණේ නෑ. මේක මගේ පර්සනල් ඔපීනියන් එක නිසා මං කියන්නේ. මම ඔනස්ට් රිවිව් එකක් නේ දෙනවා කිව්වේ. සෝ ඉතින් මට ඒක සෙට් වුණේ නැහැ. මට ඊට වඩා බින්ග්ෂුන් එකේ මැංගෝ බබල් ටී එක රසයි. ඉතින් මේක තමයි මගේ ඔනස්ට් රිවිව් එක. සාමාන්‍යයෙන් ඉතින් අනිත් අයට රස වෙන්න පුළුවන් මට රස නැති දෙයක්. අනිත් ෆ්ලේවර්ස් නම් තාම try කරේ නැහැ. අනිත් දවසක ආයේ ඒකට ගියොත් ඔයාලට වීඩියෝ අරන් එන්නම් වෙන ෆ්ලේවර්ස් try කරලා. ඉතින් අදට මෙච්චරයි. මේ වෙනකම් මගේ වීඩියෝ එක බැලුවා නම් ඔයාලට ගොඩාක් ස්තුතියි. ඉතින් ගිහින් එන්නම්. බයි බයි.